කැමති නම් විතරක් කියන්න. දුවෙක්ද පුතෙක්ද? විවාහ වෙලා අවුරුදු 8කට පස්සේ අපිට ලැබෙන පුතා. නෑ, මහා වාසනාවන්තයෙක් මේ බිහි වෙන්නේ. මොනවද නංගි ඔයාට හිතෙන්නේ? මට ඒක වචන වලින් කියන්න බැහැ රංගනා. ඒ මොකද මේ ගොඩක් කාලයක් බලන් ඉඳලා අපි දෙන්නට ලැබුණ වටිනාම සම්පත අතට ගන්න බලන් ඉන්න වෙලාවේ අපි දෙන්නට ලැබෙන ලස්සනම තෑග්ග මේක. ඒක වචන වලින් කියන්න බැහැ මට. අද දවස් අපේ පවුලේ හැමෝටම සන්තෝෂ දවසක්. ඔන්ලයින් බැංකින් සිස්ටම් හරහා රීලෝඩ් එකක් කරලා අපේ මල්ලි මේ වගේ ටොයෝටා රේස් වර්ගයේ මෝටර් රථයක වාසනාව හිමි කරගෙන තියෙනවා. මගේ දුව දැන් ඉන්නේ හොස්පිටල් එකේ. බබා අද හෝ හෙට මෙලොව දකිනවා. මගේ දුවගේ බබා මේ වාහනේම ගේන්න පුළුවන් වෙනවා. මට අද හරිම සතුටුදායක දවසක්. මගේ පුතාට මේ වගේ ඩයලොග් ආයතනයෙන් මේ ලැබිච්ච ත්‍යාගයට කියන්නට බැරි සතුටක් මට මේ උදා වෙලා තියෙන්නේ. අපේ මල්ලිට තමයි මේ වටිනා ත්‍යාගය ලැබිලා තියෙන්නේ. මුළු ගම්වාසීන්ම ඇවිල්ලා රැස් වෙලා හිටියා. ඇත්තටම ට්‍රස්ට් එකක් තිබුණ නෑ මේ වගේ දේවල් ඇත්තටම වෙනවද කියලා. ඉතින් අපිට සතුටුයි මේ වගේ ගම්බද නැත්තම් දුෂ්කර ගමකට මේ ත්‍යාගය මගේ සහෝදරයා හරහා ආව එකට. Dialog E-Load Super Blast දෙවෙනි Toyota Race SUV motor රථය දිනාගත් මහනුවර පදිංචි SMRPB Sakalasuriya මහතාට සුබ පැතුම්. ඊළඟ ජයග්‍රාහකයා ඔබද? අදම ඩිජිටල් E-Load වලට මාරු වෙන්න..